Hello guys, here is the question set number 50 and this one also according to the Ranavima School DB. In the 49 question we have created the backup file, and here we want to use the backup file and restore that. They are asked in here, after installing the operating system on the computer, the software was reinstalled. All previous data needs to be restored in the database. To do this, use the previously created Ranavima School DB backup file. Create the required store query. එතනදී දැන් ඔයාලට කියන්නේ අපි 49 ඉදි කරා backup file එකක් කොහොමද හදාගන්න කියලා CMD එක use කරලා. එතකොට මෙතනදී කරන්නේ අපි හදාගත්ත backup file එකෙන්ම ආයෙ restore කරගන්න ඒ data ටික ඒ Ranavima School DB කියන database එකට. දැන් බලමු කොහොමද ඒක අපි කරන්න කියලා. අපි මුලින්ම යන්න ඕනේ CMD එකට. එතන අපි ඒක CMD කියලා search කරලා මේක අපි run as administrator දෙන්න ඕනේ. ඊට පස්සේ බටන් එක අපි ඕකේ කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපි ඇඩ්මිනිස්ට්‍රේටර් එකට ඇවිල්ලා ඉන්නේ. එතකොට දැන් මෙතන මේකට අපි දෙන්න ඕනේ දැන් මෙතන system 32 කියලා තියෙනවා. ඊට පස්සේ මෙතනට අපි දෙන්න ඕනේ cd කියලා දාලා මෙහෙම ඊට පස්සේ did එකක් දීලා ඊට පස්සේ මෙන්න මේ අපි c එකට ඇවිල්ලා ඉන්නවා. ඊට පස්සේ මේකේ ආයෙ දෙන්න ඕනේ cd කියලා අපි යන්න ඕනේ මේකේ program files වලට කියන එක අපි මෙතනදී දෙනවා. ඊට පස්සේ ඒක දුන්නට පස්සේ මෙන්න මේව අපි program files වල ඇතුළට ආවා. ඊට පස්සේ අපි යන්න ඕනේ MySQL එකට. එතකොට අපි දෙන්න පුළුවන් මේ විදිහට MySQL කියලා. ඊට පස්සේ අපි MySQL එක ඇතුළට ආවා. ඒ වගේම අපි ඊළඟට දෙන්න පුළුවන් අපි යන්න ඕනේ MySQL server එකට. එතන මේ විදිහට අපිට දෙන්න පුළුවන් MySQL කියලා දාලා අපිට දෙන්න පුළුවන් server එක. මෙතනදී අපි server එක දාලා ඒක server එක 8.0 කියන එකත් අපි ඒ විදිහටම දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේකත් දැම්මට පස්සේ ඔන්න අපි MySQL server එකත් ඇතුළට ගියා. ඊට පස්සේ අපි යන්න ඕනේ bin එකට. ඊට පස්සේ cd කියලා දාලා අපි දෙනවා bin කියලා. ඊළඟට අපි bin එක ඇතුළට ආවා. ඊට පස්සේ තමයි අපි backup කරගන්න ඕනේ. මේ backup එකට අපි දාන්න ඕනේ MySQL කියලා දීලා ඊළඟට දෙන්න ඕනේ u කියලා username ඒක root. ඊට පස්සේ ආයෙ දෙනවා ඊළඟට p කියලා password එක. එතකොට මේක දෙන්නේ Ranavima School DB කියන එක. ඊට පස්සේ අපි ඒක දාගෙන ඊළඟට මේකේ greater than mark එක තමයි අපි දැම්මේ. backup කරද්දි මේක දෙන්නේ lower than mark එක තමයි. ඒකෙදි ඒක දීලා ඊළඟට මේකේ තියෙන location එක අපි දෙන්න ඕනේ. ඊට කලින් අපි දැන් HED එකට කියලා බලමු. දැන් මේකේ මේ තියෙන්නේ Ranavima School DB එකේ ඒ data ටික දැන් අපි මේ ටික අයින් කරගෙන ඉන්න ඕනේ. අපේ දැන් අපි කලින් backup කරපේගෙන ආයෙ දාන්න. එතෙන් අපි මේ ඔක්කොම select කරලා අපි මේ විදිහට drop කරගන්න ඕනේ. එතකොට මේක ඕකේ කරාට පස්සේ එතනට පේනවා මෙන්න මේ Ranavima School DB කියන database එකට ගියාට පස්සේ ඒක දැන් refresh කරත් මොනවත් ඒකේ data නැහැ කියන එක. ඒ වගේම අපි දැන් බලන්න ඕනේ අපි දැන් කලින් හදාගත්ත එකේ location එක කොහෙද තියෙන්නේ කියලා. ඒකත් මම පෙන්නන්න. අපි මේ විදිහට D එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මෙතන Ranavima School DB කියන backup එක අපි හදලා තියෙනවා. දැන් අපි මේ නම ඕනේ. එතකොට අපි ඒක copy කරගමු. ඊට පස්සේ අපි දැන් අපි ICMD එකට ඇවිල්ලා මෙතනදී අපි දෙන්න ඕනේ ඒක තියෙන්නේ කොතනද? මේක අපි දෙනවා D එකේ තියෙන්නේ. ඊට පස්සේ copy කරගත්ත එක මෙතන paste කරගන්නවා. Ranavima School DB backup කියන එකෙන් තමයි අපි save කරලා තියෙන්නේ. ඊට පස්සේ .sql කියලා අපි දෙන්න ඕනේ. ඊළඟට මෙන්න මේ විදිහට දුන්නාට පස්සේ ඔන්න ඔයාලට පේනවා enter password කියලා දෙනවා. ඒ කියන්නේ අපේ MySQL එකට අපි දීලා තියෙන password එක තමයි අපි මෙතනදී දෙන්න ඕනේ. මෙතන error එකක් එනවා. මේකෙදි password එක වෙනසක් ඇත්තේ. අපි ආයේ ඒක දාගෙන බලමු. ඒක paste කරගමු. ඊළඟට password එක දාන්න කියලා තියෙනවා. අපි ඒක දාගමු. අන්න ඔයාලට පේනවා මෙන්න මේ විදිහට blink වෙන විදිහට එනවා. එතකොට ඊළඟට මෙන්න මේ program files කියලා මෙන්න මේක ආයෙමත් view වෙනවා. එතකොට මේකේ කලින් අර අවුලක් ආවේ කියන්නේ error එකක් ආවේ. මෙන්න මේකේ අපි password එකේ වෙන දෙයක් තිබ්බ හින්දා. එතකොට දැන් අපි ගිහිල්ලා බැලුවොත් HediSQL එකට දැන් මේ Ranavima School DB එකේ දැන් මොනවද data නැහැ. දැන් මේක refresh කරාට පස්සේ ඔන්න ඔයාලට පේනවා අර කලින් අපි අයින් කරගත්ත ටික මේ විදිහටම වෙලා කියන්නේ. අපි backup එකේ ඒ ඔක්කොම ටික restore වෙලා තියෙනවා. එතනදී අපි වෙන වෙනම ගිහිල්ලා බැලුවොත් දැන් Ranavima School DB එකට දැන් ඒකේ data ටිකක් තියෙනවද කියලා. එතකොට දැන් මේකේ අපි data වලට ගියොත් අද ඒ data ටිකත් ඒ විදිහම තියෙන. ඒකටත් මොනවත් අවුලක් වෙලා නැහැ. එතන මේ කලින් දාගත්ත subject ටික එතකොට teacher data ටික ඒක teacher subject ඒ ඔක්කොම දාපු data ටික ඒ විදිහම store වෙලා තියෙනවා. ඉතින් ඒක තමයි මේකෙදි අපිට කරන්න කියලා තියෙන්නේ. අපි කලින් හදාගත්ත backup එක ආයෙ restore කරන එක. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා. කොහොමද අපි මේක CMD use කරලා අදාළ විදිහට query එක ලියලා අපි කලින් හදාගත්ත එක ආයෙ restore කරගන්න කියන එක. ඉතින් අපි මේ විදිහම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.